Hello everyone. අපි මීට කලින් පාඩමේදී සාකච්ඡා කළා අතීත වර්තමාන අනාගත යන කාල තුනෙන්ම සරල වාක්‍ය ගොඩනැගීම සම්බන්ධව. අපි ඒ පාඩමම තව දුරටත් දීර්ඝ කරගන්නේ කොහොමද කියලා දැන් සාකච්ඡා කරලා බලමු. සුපුරුදු විදියටම අවශ්‍ය කරන දේ ලියා ගන්න සූදානම් වෙලා ඉන්නේ. මම හැමදාම කනවා. දැන් මීට කලින් වාක්‍ය ඉගෙන ගත්තේ අපි කර්තෘ පදේ සහ ක්‍රියාපදේ පමණයි. කාල තුනෙන්ම. නමුත් අද දවසේදී අපි ඒ වාක්‍යම ටිකක් දීර්ඝ කරනවා තව වචනයක් හෝ දෙකක් එකතු කිරීමෙන්. ඒ පාඩම නරඹපු නැති අය අනිවාර්යයෙන්ම ඒ පාඩම නරඹලා මේ පාඩම බලනවා නම් වඩාත් හොඳින් මේක තේරුම් ගන්න පුළුවන්. මම හැමදාම කනවා. I eat every day. Every day හැමදාම. මම උදේ කෑම කෑවා. I ate breakfast. I ate breakfast. මම පස්සේ කන්නම්. I will eat later. I will eat later. ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට ඉංග්‍රීසි භාෂාව අමාරුයි කියලා හිතෙන්න තව එක හේතුවක් තමයි මෙන්න මේක. මොකක්ද? සිංහල භාෂාවෙන් වචන පෙළ ගස්වන ආකාරයටම නෙවෙයි ඉංග්‍රීසි භාෂාවෙන් වාක්‍ය නිර්මාණය කරන්නේ. මේ බලන්නකෝ. මම හැමදාම කනවා. මම I. හැමදාම කියන වචනය මෙතනදී යෙදিলা තියෙන්නේ ක්‍රියාපදයෙන් පසුව. මතක තියාගන්න ඕන ප්‍රධානම කාරණාව තමයි කර්තෘ පදයෙන් පසුවේ ක්‍රියාපදයයි ඔයා ඉංග්‍රීසි භාෂාවේදී යොදාගන්නේ. මේක තමයි සාමාන්‍ය ක්‍රමය. අන්න ඒක මතක තියාගෙන මේ වාක්‍ය ටික පරිවර්තනය කරමු. මම හැමදාම කනවා කියලා අපි සිංහලෙන් කිව්වට ඉංග්‍රීසියෙන් මම කනවා හැමදාම. හේතුව ක්‍රියාපදයේ තමා දෙවනුව සඳහන් කරන්න ඕනේ. I eat every day. මම කනවා හැමදාම. I eat every day. ඔය විදිහටම හිතන්න මේ දෙවෙනි වාක්‍යයත් මම උදේ කෑම කෑවා. මම I උදේ කෑම කියලා දෙවනුව ලියන්න එපා. දැන් කරන්න ඕනේ වාක්‍ය ඇතුලේ තියෙන ක්‍රියාපදේ තෝරගන්නවා. මොකක්ද? කෑවා. I ate. අන්න ඉන් පස්සේ තමයි අපි ඉතිරි පදේ ලියන්නේ උදේ කෑම කියන වචනය breakfast කියලා. I ate breakfast. මම පස්සේ කන්නම්. දැන් මේ වාක්‍යෙත් ක්‍රියාපදය කන්නම්. ඒ නිසා කර්තෘ පදයෙන් පසුව ක්‍රියාපදයයි සඳහන් කරන්නේ. I will eat. I'll eat. පස්සේ ප්‍රමාද වෙලා later. I will eat later. ඔයා මස් කනවා. දැන් මේ වාක්‍යවලත් ඒ විදිහටම තමයි. ඉංග්‍රීසි භාෂාවේ සාමාන්‍යයෙන් වාක්‍යයක් නිර්මාණය වන ආකාරය මේකයි. කර්තෘ පදයේ සඳහන් කරන්න ඕනේ ඔයා you. මස් කනවා කියපුවාම මස් කියන වචනේ නෙවෙයි ගන්න ඕනේ දැන්. දෙවනුව සඳහන් කළ යුත්තේ ක්‍රියාපදයේ වන eat. You eat meat. M-E-A-T meat. මස්. M-E-E-T meat කියලා ලිව්වොත් මුණ ගැහෙනවා, හමු වෙනවා කියන ක්‍රියාපදය. ඔයා ඉස්සරලා කෑවා. ඔයා ඉස්සරලා කෑවා. කලින් කෑවා. ඔයා ඉස්සරලා කෑවා. දැන් මෙතනදී කෑවා කියන ක්‍රියාපදයයි දෙවනුව සඳහන් කළ යුත්තේ. You ate. කලින් ඉස්සරලා කියන්න අපි පාවිච්චි කරනවා before. You ate before. ඔයා කලින් කෑවා. ඉස්සරලා කෑවා. ඔයා ගොඩක් කාවි. මේ වාක්‍යෙත් ක්‍රියාපදයයි දෙවනුව සඳහන් කරන්න ඕනේ. ඔයා you කාවි will eat ගොඩක්. A lot. A lot. You will eat a lot. A lot කියලා දෙකට කඩලා මේක කියවන්න එපා. කියවනකොට එකට කියවන්න පුරුදු වෙන්න. You will eat a lot. A lot. ඔයා ගොඩක් කාවි. අපි දිනපතාම කනවා. We eat. දැන් මතකනේ ක්‍රමය. කර්තෘ පදයෙන් පස්සේ ක්‍රියාපදයයි අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාවේදී අපි වාක්‍ය ගොඩනැගීමේදී භාවිතා කරන්නේ. අපි දිනපතාම කනවා. එහෙනම් පටන් ගන්න ඕනේ කොහොමද? අපි කනවා කියලා. We eat. දිනපතාම. Daily. Daily. අපි එයාලා එක්ක කෑවා.
We ate අපි කෑවා එයාලා එක්ක. අන්නේ කොටස අවසානයේ සඳහන් කරන්නේ. ක්‍රියාපදයෙන් පසුවේ. We ate with them. With them. අපි එයාලා එක්ක කෑවා. අපි ඒගොල්ලෝ එක්ක කෑවා. We ate with them. අපි ඔයත් එක්ක කන්නම්. අපි ඔයත් එක්ක කන්නම්. We. එතකොට අපි ක්‍රියාපදයයි ඊළඟට ගන්න ඕනේ කන්නම් කියන ක්‍රියාපදයයි පාවිච්චි කරන්න ඕනේ දෙවනුව ඉංග්‍රීසියෙන් ලියනකොට. We will eat. ඔයත් එක්ක with you. We will eat with you. We will eat with you. එයාලා ඕන දෙයක් කනවා. එයාලා ඕන දෙයක් කනවා. සිංහලෙන් අපි මෙහෙම කිව්වට ඉංග්‍රීසියෙන් ලියන්න පටන් ගන්නේ එයාලා they. ඉන් පස්සේ ක්‍රියාපදයයි අපි ලියන්න ඕනේ. They eat. ඕන දෙයක් anything. They eat anything. එයාලා මොනවදෝ කෑවා. එතකොට අපි ඉංග්‍රීසියෙන් පටන් ගන්නේ කොහොමද? එයාලා කෑවා. They ate. මොනවද? Something. යම් දෙයක් මොනවදෝ කියන්න අපි පාවිච්චි කරන්නේ something. They ate something. එයාලා මොනවදෝ කෑවා. එයාලා ආප්පේ කාවි. එතකොට අපි පටන් ගන්නේ they will eat. එයාලා කාවි. ඒගොල්ලෝ කාවි. They will eat. ආප්පේ hopes. ඔහු නිතරම කනවා. මේ වාක්‍යත් අර විදිහටම තමයි පරිවර්තනය කරන්නේ. ඔහු he කනවා මෙතනදී ඒකවචන ක්‍රියාපදයක් අපි පාවිච්චි කරනවා eats කියලා. He eats. නිතර නිතර. අපි මෙතන සිංහලෙන් ලියාගමු නිතර නිතර කියලා. හරිද? very often. Very often. ඔහු නිතර නිතර කනවා. He eats very often. අපිට මේ often කියන පදය often කියලා උච්චාරණය කරන්නත් පුළුවන්. ඒකත් ඊටාම නිවැරදි. Very often. He eats very often. ඔහු බත් කෑවා. He ate. He ate rice. ඔහු බත් කෑවා. මොකක්ද ක්‍රමය? ඔහු කෑවා බත්. ඒ විදිහටයි ලියන්න ඕනේ. He ate rice. ඔහු හොඳ ආහාර කාවි. මේ වාක්‍යෙත් ක්‍රියාපදයේ දෙවනුව එනවා. ඔහු කාවි. He will eat හොඳ ආහාර. Good food. මේ වචනේ ටිකක් ඇදලා කියන්න. Food. මේක food නෙවෙයි food. ඒකයි නිවැරදි උච්චාරණය. ඔහු හොඳ ආහාර කාවි. He will eat good food. ඇය හොඳින් කනවා. ලෙඩක් අසනීපයක් වැළඳිලා ඉඳලා ඔන්න දැන් එයා කන්න පටන් ගන්න. දැන් කොහොමද එයා කනවද? ඔව් එයා හොඳට කනවා දැන්. She eats well. She eats well. ඇය කනවා හොඳින්. She eats well. ඇය ඊයේ කෑවා. මේ වාක්‍යෙත් ක්‍රියාපදයයි දෙවනුව සඳහන් කරන්න ඕනේ. She ate ඊයේ yesterday. She ate yesterday. ඇය රෑ කෑම කාවි. She will eat dinner. She will eat dinner. ඌ ඕන දෙයක් කනවා. ඌ ඕන දෙයක් කනවා. මෙතන දෙයක් කියලා නිවැරදි කරගන්න. ඌ ඕන දෙයක් කනවා. It eats. ඌ කනවා it eats. ඕන දෙයක් anything. ඌ ටිකක් කෑවා. මෙතනදිත් ක්‍රියාපදයයි දෙවෙනුව සඳහන් කරන්නේ. ඌ it කෑවා ate. ටිකක් a little. A little. ඌ ගොඩක් කාවි. It will eat a lot. A lot. Add to your vocabulary. ඔබේ වචනමාලාවට එකතු කරගන්න. අපි මෙතෙක් ඉගෙන ගත්ත සියලුම වචන නැවත සාකච්ඡා කරලා බලමු අලුත් වචන මොනවද කියලා. ඔයාලගේ පහසුවට මම උපරිම උත්සාහ කරලා තියෙනවා මේකේ උච්චාරණය සිංහල භාෂාවෙන් ලියලා දක්වන්න. Every day හැමදාම. Breakfast උදෑසන ආහාර වේල. Later මේක later කියනවට වඩා උච්චාරණය කළ යුතු වඩාත් නිවැරදි ක්‍රමය later. පස්සේ ප්‍රමාද වී. Meet must before පෙර ඉස්සරලා. A lot මතකනේ ඉංග්‍රීසියෙන් වචන දෙකක් වුණාට මේක උච්චාරණය කරන්න ඕනේ අපි එකට මේ විදිහට. A lot ගොඩක්. Daily දිනපතා එහෙම නැත්නම් දෛනිකව. With them ඔවුන් සමග එයාලා එක්ක. With you
ඔබ සමග එහෙම නැත්නම් කතා කරනකොට කියන්නේ ඔයත් එක්ක. මේ වචන ඔයාගේ පොතේ අනිවාර්යෙන් ලියාගෙන පාඩම් කරගන්නට ඕනේ. anything ඕන දෙයක්. something යම් දෙයක්. hoppers up. very often එහෙම නැත්නම් අපිට මේක උච්චාරණය කරන්න පුළුවන් very often. very often or else you can say very often. නිතර නිතර. නිතර නිතර. නිතරම කියනකොටත් වැඩිය හොඳ අර්ථය තමයි නිතර නිතර. නිතර කිව්වොත් අපි often කියන පදයයි පාවිච්චි කරන්නේ. නිතර නිතර කියන්නේ very often. rice බත් හාල් මේ දෙකටම කියනවා rice කියලා. good food මතකනේ food කියන්නේ food හොඳ ආහාරය. well හොඳින් හොඳට කියන අර්ථගෙන දීම සඳහා භාවිතා කරනවා. සනීපයි හොඳින් ඉන්නවා කියන්නත් well පාවිච්චි කරනවා. ඒ වගේම ලිඳට කියන්නේ well. yesterday ඊයේ. dinner රාත්‍රී ආහාර වේල. a little මේකත් එකට කියවනවා කියලා කිව්වා. a little ටිකක්. අවසාන වශයෙන් ඉගෙන ගත්තා vocabulary වචනමාලාව. අද දවසේදී ඔයාට අලුතින්ම වචන 20ක් උගන්වලා තියෙනවා. මෙන්න මේ විදිහට විධිමත්ව ක්‍රමවත්ව ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නට අවශ්‍ය වෙනවා. එහෙනම් ඔයාට දැන් තේරෙනවා වාක්‍ය නිර්මාණය කරන ආකාරය ඉංග්‍රීසි භාෂාවේදී කොහොමද මුලින්ම කර්තෘපදය ඊළඟට ක්‍රියාපදයයි අපි සඳහන් කළ යුත්තේ. ඉදිරි වෙන පද ඉන් අනතුරුවයි සුදුසු විදිහට යොදා ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගන්න විධිමත්ව ක්‍රමවත්ව ඉගෙන ගන්න SUK channel එකත් එක්ක ඔයා දිගටම රැඳිලා ඉන්න ඕනේ. එහෙමනම් යලි ඉක්මනින්ම ඔයාව හමු වීමේ බලාපොරොත්තුෙන් මා ඔබෙන් සමුගන්නවා. ආයුබෝවන්.